හයි ළමයි ටික කාලයකට පස්සේ අන්න ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවා මම අලුතෙන් මේ වීඩියෝ එක මීඩියා කරන ඔයා වෙනුවෙන්මයි ගෙනාවේ. මේක පළවෙනි පාඩමට අදාළ වීඩියෝ එකක්. මේක කියවෙන්නේ sannivedanaye පියාවෙච්ච විල්බර්ෂාම්. ඒ කියන්නේ විල්බර්ෂාම් ඉදිරිපත් කරපු රූපවාහිනියෙන් මිනිසුන්ට නැත්නම් දරුවන්ට සිදුවන බලපෑම් පිළිබඳව පර්යේෂණයෙන් ඔහු එළඹිච්ච නිගමන දෙක ගැන. ළමයින්ගේ සමාජ සම්බන්ධතා දුරස් වීමට රූපවාහිනිය බලපෑවා කියලා විල්බර්ෂාම් කිව්වා. ඊට පස්සේ කිව්වා දෙමාපියන් සමග අඩදබර කරන දරුවන් වේදනාව නැති කර ගැනීමටත් රූපවාහිනිය බලනවා කියලා. ඔන්න ඔය විදිහට කෙටියෙන් මතක තියාගන්න රූපවාහිනිය පිළිබඳව ඔහු ඉදිරිපත් කළ නිගමන දෙක. දැන් මම ඔයාලට කියන්නේ විල්බර්ෂාම් විසින් ඉදිරිපත් කරනු ලැබූ මේ පර්යේෂණ නිගමන දෙක අරගෙන පෙන්සිල්වියානු විශ්වවිද්‍යාලයේ පර්යේෂණ කණ්ඩායමක් විසින් ප්‍රචණ්ඩ ක්‍රියා සහිත හා රහිත රූපවාහිනී කාටුන් වැඩසටහන් ළමයින් කණ්ඩායම් දෙකක් නැරඹීමට අවස්ථාව ලබා දීලා සිදු කර පර්යේෂණයකින් නිගමනයකට එළඹුණා. ඒ නිගමනයෙන් ඒගොල්ලෝ පෙන්සිල්වියානු විශ්වවිද්‍යාලයේ පර්යේෂණ කණ්ඩායම විසින් කිව්වා ප්‍රධාන වශයෙන්ම ඇතිවිය හැකි වෙනස්කම් තුනක්. ඒ කියන්නේ ළමයිට වෙන්න පුළුවන් වැඩසටහන් නැරඹීම තුළින් වෙන්න පුළුවන් වෙනස්කම් තුනක් ගැන. අපි බලමු මේ මොනවද කියලා. පළවෙනි කරුණ තමයි වේදනාත්මක දේ පිළිබඳ දරුවන්ගේ සංවේදීතාවය අඩුයි. දරුවන් ඕන් ජීවත් වන පරිසරය හාවට රෝගය පිළිබඳ අනවශ්‍ය බියක් ඇති කරගන්න ඉන්නේ. අන් අය සමග කටයුතු කිරීමේදී ආක්‍රමණශීලී ඉක්මනින් ආරවුල් ඇති කරගන්නවා කියලාත් පෙන්සිල්වියානු විශ්වවිද්‍යාලයේ පර්යේෂණ විසින් අපිට තහවුරු කරලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මේ තිරේ යන කාටුන් වලින් බැලුවාම මම මුලින්ම දාලා තියෙන්නේ ප්‍රචණ්ඩ ක්‍රියාකාරීත්වය නිසා දරුවන්ගේ මනස අවුල් වෙන දරුවන්ගේ මනස විකෘති කරන පොඩි මනසට පොඩි කාලේ ඉඳලම වැරදි දේවල් දෙන්න හුරු කරන කාටුන් ටික. ඉතින් මේ කාටුන් වලින් බැලුවාම අපිට එකක් දෙකක් සාමාන්‍ය විදිහට ගන්න පුළුවන්. හැබැයි ගොඩක්ම තියෙන්නේ ප්‍රචණ්ඩකාරීත්වය තියෙන කාටුන්. අපිට ඉස්සර කාලේ හැබැයි එහෙම කාටුන් හම්බුනේ නෑ, ගොඩාක් අඩුයි. අපි ඉස්සර කාලේ බලපු ලස්සන කාටුනුත් මම අන්තිමටම දාලා තියෙන වීඩියෝ එකේ. දැන් ඔයාලා ඒවත් බලලා හොඳට පාඩම අවබෝධ කරගන්න. එහෙනම් අදට ගිහින් එන්නම් හැමෝටම බුදු සරණයි. ඉවරයි කියලා හිතුවට ඉවරම නෑ. තව තියෙනවා මේ වීඩියෝ එක ටිකක් දිග හින්දා මං හිතුවා ඔයාලට වැදගත් වෙන කාරණාවක් කියන්න තව. විභාගෙදී අපිට කෙටි සටහන් ලියන්න ඕනේ sannivedanaye විද්වතුන් ගැන. එතකොට අපිට අනිවාර්යෙන් ලියන්න වෙනවා sannivedanaye පියාවෙච්ච විල්බර්ෂාම් ගැන. මොකද අපි එයා ගැන හැඳින්වීමක් අනිවාර්යෙන් චූටි හරි හැඳින්වීමක් කරන්න ඕනි. ඔන්න ඒ කාරණාවට වැදගත් වෙන ටිකක් තමයි මම දැන් කියන්න යන්නේ. විල්බර්ෂාම් කියලා කියන්නේ 1907 ඇමරිකාවේදී උපත ලද කෙනෙක්. ඒ වගේම විල්බර්ෂාම් කියලා කියන්නේ සමාජ විද්‍යාඥයෙක්. හැබැයි එතුමා sannivedana විශේෂ ශාස්ත්‍රීය අධ්‍යයනයකට ප්‍රබලවම දායක වෙලා තියෙනවා. 1928 ගෞරව උපාධියක් ලබාගත් මෙතුමා හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ ආචාර්ය උපාධියද හිමි කරගෙන තියෙනවා. මෙන්න මේ වගේ චූටි කෙටි හැඳින්වීමක් ඔයාලත් මතක තියාගන්න. එතකොට ඔයාලට වැදගත් වේවි අපි කොහොමද කරුණු දාන්න ඕනේ කියලා. ඒ කියන්නේ තව කෙනෙක් ගැන ලියනකොට අපිට දාන්න පුළුවන් මැදකදී වගේ sannivedanaye පියාවෙච්ච විල්බර්ෂාම් හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ ඉගෙනගෙන එහි ආචාර්ය උපාධියද හිමි කරගෙන තියෙනවා. එතකොට එයා sannivedana විශේෂ ශාස්ත්‍රය ගැන අධ්‍යයනය කරලා තියෙනවා සමාජ විද්‍යාඥයෙක් කියලා. ඉතින් ඔන්න ඔය වගේ තමයි චූටි කෙටි හැඳින්වීමක් තැනකදී කරන්න ඕන වුණොත් ඒ ටික මතක තියාගන්න. තව කාර්යභාරයක් තමයි එතුමා ඉදිරිපත් කරපු එතුමා sannivedanaye සඳහා ආයතන රාශියක්ද ආරම්භ කරලා තියෙනවා. ඒ වගේම ග්‍රන්ථ 25ක් සහ ලිපි 40ක්ද ප්‍රකාශ කරලා තියෙනවා. මොහු අවසන් ග්‍රන්ථය වුණේ The Story of Human Communication ග්‍රන්ථය. එතකොට මෙතුමා sannivedana ශාස්ත්‍රය පිළිබඳව sannivedana විෂය කියලා ආයතන ගත කරලා තියෙනවා. ඒක ඔහුතුමාගේ විශාල කාර්යභාරයක්. මෙතුමා sannivedanaye පියාවෙන් ලෙස හැඳින්වන්න හේතුව වුණේ ජනමාධ්‍ය පාසල් ආරම්භ කරා, sannivedana පරීක්ෂණ ආයතන පටන් ගත්තා සහ විශ්වවිද්‍යාල සඳහා නව අධ්‍යයන අංශ ආරම්භ කරපු නිසා තමයි විල්බර්ෂාම් sannivedanaye පියා වෙන්න ප්‍රබල ලෙසම දායක වුණේ. මහාචාර්ය විල්බර්ෂාම් මුලින්ම සේවය කළේ ඉලිනොයිස් විශ්වවිද්‍යාලය. ඉලිනොයිස් විශ්වවිද්‍යාලය කියලා කියන්නේ ඇමරිකාවේ ප්‍රථම විශ්වවිද්‍යාලය. එහිදී sannivedanaye ශාස්ත්‍රීය විෂයක් ලෙස ඉගෙනවන්න ආරම්භ කළා.
ඒ වගේම විල්බර්ෂාම් 1954 දී sannivedana ආකෘතිය සහ sannivedana විශේෂේත්‍රය වඩාත් සාකච්ඡාවට ලක් කරපු කෙනෙක්. sannivedana මුලින්ම ශාස්ත්‍රීය විෂයක් වුණාට පස්සේ ඉගෙනුවේ මුලින්ම ඉලිනොයිස් විශ්වවිද්‍යාලය. අන්න ඒකත් හොඳට ටිකක් මතක තියාගන්න. ඉලිනොයිස් විශ්වවිද්‍යාලය ගැන ප්‍රශ්නයක් එන්න පුළුවන් අනිවාර්යෙන්. කොහොමත් කෙටි ප්‍රශ්න වලට ඔයාලට විල්බර්ෂාම් ඉලිනොයිස් විශ්වවිද්‍යාලය ඒ වගේම sannivedana ශාස්ත්‍රයේ හිටපු අනිකුත් විද්වතුන් ගැන ඔයාලට එන්න පුළුවන්. sannivedana ශාස්ත්‍රයේ හිටපු විද්වතුන් ගැන කිව්වොත් මහාචාර්ය විල්බර්ෂාම්, කර්ට් ලෙවින්, පෝල් එෆ් ලසාස්පෙල්, කර්ල් අයිවර් හවුලන්, ක්ලොඩ් ෂැනොන්, වොරන් වීවර්. වොරන් වීවර් සහ ක්ලොඩ් ෂැනොන් කියලා කියන්නේ ඉලෙක්ට්‍රොනික තාක්ෂණය වේදී ඉගෙනගෙන ඉංජිනේරුවරු බවට පත්වෙච්ච දෙන්නේ. ඒ දෙන්න sannivedana ශාස්ත්‍රීය විෂයක් ලෙස බිහි කරන්න මහඟු පිටුවහලක් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මම ඔයාලට මුලින්ම අර වීඩියෝ එකේ සඳහන් කරා වගේම විල්බර්ෂාම් විසින් ඉදිරිපත් කරන ලැබූ පර්යේෂණ නිගමනයේදී අරගෙන පෙන්සිල්වානියා විශ්වවිද්‍යාලයත් පර්යේෂණයක් කරා කියලා කිව්වා. කාටුන් ප්‍රචණ්ඩ ක්‍රියා සහිත සහ රහිත රූපවාහිනී කාටුන් වැඩසටහන ළමයින් කණ්ඩායම් දෙකකට බෙදලා පෙන්වලා. මම දැන් මේ වීඩියෝ එකේ අන්තිමටම ගෙනලා තියෙන්නේ ප්‍රචණ්ඩකාරීත්වය රහිත. ඒ කියන්නේ දරුවන්ගේ මනසට හානියක් නොවන උපදේශක් යම් විදිහකින් දෙන්න උත්සාහ කරන විදිහේ කාටුන් ටිකක්. මේ වීඩියෝ එකේ අන්තිම ටික යන හින්දා මම ඔයාලට කියන්නම් ෂෙරුමිස් අපිට අලුතෙන් උගන්වපු ශාම් ඔස්ගුඩ් ආකෘතියේ සින්දුව. සංදේශය උඩින්ම තියෙනවා විකේ අර්ථ ආකේ දකුණේ තියෙනවා සංදේශය ආයේ පහළ තියෙනවා විකේ අර්ථ ආකේ වමේ තියෙනවා රේකී නොවන වක්‍රී ආකෘතියකි සන්නිග්‍රාහකය දෙව වැදගත්තේ sannivedana අඛණ්ඩ ක්‍රියාවේ ප්‍රතිපෝෂණය අන්තර්ගත කර තිබේ ශාම් ඔස්ගුඩ් ශාම් ඔස්ගුඩ් ශාම් ඔස්ගුඩ් ශාම් ඔස්ගුඩ්. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම වීඩියෝ එක බැලුවට ගොඩාක් thank you. ආයේ මේ වගේ දවසක ලස්සන පාඩමක් අරගෙන මම ඔයාලව හම්බෙන්න එනවා. එතකන් ඉන්න. ඔයාලට ඕන වීඩියෝ එකක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම ඉස්සරහට මොන වගේ පාඩම්ද මොන වගේ දේවල්ද ගේන්න ඕනි කියලා. ඉතින් එතකන් පරිස්සමට ඉන්න මගේ යාළුවනේ ආදරේ ගොඩාරියක්. ඒ වගේම YouTube එකේ තියෙනවා Education with Senu මගේ YouTube channel එක අලුතෙන් පටන් ගත්තු. ඒකත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒකටත් මම lessons ඉදිරියේදී ගේන්න බලාපොරොත්තු වෙනවා. තවත් පුංචි දෙයක් කියන්න ඕනි ඔයාලට. study motivation මොනවා හරි වගේ වැදගත් වෙන දේවල් ඕන නම් කමෙන්ට් එකක් දාලා තියන්න. අනිවාර්යයෙන්ම ඉස්සරහට මම මේ වීඩියෝස් ටිකක් කරලා ඔයාලට ගේන්නම්. ඒ වගේම daily vlogs ගේන්නත් බලාපොරොත්තු වෙනවා ඔයාලට.